Welcome to Capital One Academy YouTube channel. තාමත් ඔයාලා අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. මොකද ඔයාලා bell icon එක click කරලා තිබ්බොත් විතරයි අපි අලුතෙන්ම වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලට ඒ වීඩියෝ එක බලන්න හැකියාවක් තියෙන. ඒ වගේම තමයි මේ channel එකත් එක්ක ඔයාලා එකතු වුණොත් ඔයාලට පුළුවන් online platforms හරහා සල්ලි හම්බ කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න. ඒ වගේම තමයි online platforms වල accounts හදන ආකාරයත් මම මෙතනදී videos වලට හදලා ඔයාලට කියලා දෙනවා. ඒ වගේම තමයි මේ දවස්වල ගොඩක්ම ජනප්‍රිය දෙයක් තමයි ලංකාවට ඩොලර් ගේන්නේ කොහොමද කියන එක. කියන්නේ online platforms හරහා යම් කිසි දෙයක් කරලා අපි කොහොමද ඩොලර් රුපියල් කියන එකත් මම ඔයාලට free කියලා දෙනවා මෙන්න මේ YouTube channel එක හරහා. එහෙනම් ඔයාලා මෙන්න මේ Capital One Academy කියන YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඉස්සරහට ඔයාලට ගොඩක් වටින videos වලින් ඔයාලට free educate කරන්න තමයි මගේ target එක තියෙන්නේ. එතකොට ඔයාලට හැම දෙයක්ම දන්නේ නැති ගොඩක් දේවල් ඔයාලට free ඉගෙන ගන්න හැකියාවක් තියෙනවා අපේ YouTube channel එක හරහා. ඒ වගේම තමයි අපේ academy එකත් එක්කත් ඔයාලට join වෙන්න හැකියාවක් තියෙනවා. මම එතකොට description එකේ අපේ academy එකේ details උත් දාලා තියන්නම්. ඒ වගේම තමයි ඔයාලට නැත්තම් මේ free videos බලලත් ඔයාලට ඔයාලගේ knowledge එක වැඩි කරගන්න හැකියාවක් තියෙනවා. එහෙනම් හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම තමයි හැමෝටම සුබ දවසක්.